අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම ටෙක්සර් LK YouTube channel එකට. ඉතින් මේ Python programming video series එකේ මතක විදිහට 9 වෙනි වීඩියෝ එක. ඉතින් අද අපි කතා කරන්නේ data types වල අන්තිම පාඩම data types ගැන කතා කරන පාඩමේ 4 වෙනි වීඩියෝ එක. 4 වෙනි කොටස. ඉතින් මේ වීඩියෝ එකේදී අපි විශේෂයෙන් කතා කරන බලාපොරොත්තු වෙන්නේ මේ data types අතර conversions ගැන. එහෙම නැත්නම් මේ data type අතර පරිවර්තනයන් ගැන. ඉතින් වීඩියෝ එකට යන කලින් පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා channel එක අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා subscribe කරන්න. ඉතින් ඉස්සරහට Python වලින් software හදන විදිහ උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ softwares ඊට පස්සේ මේ වගේ හදලා තියෙන IDE එකක් හදන්නේ කොහොමද කියලා මේ හැමදේම ගැන අපි කතා කරනවා. ඉතින් ඊට පස්සේ Java programming ගැන අපි කතා කරනවා ඉස්සරහට. ඉතින් ඒ හින්දා channel එක subscribe කරලා තියාගන්න. හරි අපි එනම් වීඩියෝ එකට යමු. right ඉතින් මම මේකට වාචි කරනවා Tony IDE එක. Opening Thani, IDE for Python 3. නැත්නම් ආ වාචි කරන Sublime Text එක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනම ආකාරයේ IDE එකක් use කරන්න පුළුවන්. right ඉතින් ඔයාලට මතක ඇති මම data type ගැන කතා කරපු පළවෙනි වීඩියෝ එකේදී. ඒ කියන්නේ Python programming lesson 6 වලදී අර මම දෙයක් කිව්වා මෙන්න මේ data type වල functions තියෙනවා කියලා. මේ වගේ int මෙන්න මේ විදිහේ float str bool මෙන්න මේ වගේ functions තියෙයි කියලා මම ඔයාලට ඒ වීඩියෝ එකේ තිබ්බා. ඉතින් ඔයාලට මතක නැත්නම් මේ මොනවද කියලා අනිවාර්යෙන්ම ගිහින් බලන්න. lesson 6 එකේ ඉඳලා 8 එක වෙනකම්ම නැත්නම් මොකද එක වීඩියෝ බලනකොට අනිත් ඔක්කොම තේරෙන්නේ නැහැ. ඒකින්ද අය මුලින්ම බලාගෙන ඉන්න. right ඉතින් මම මේ මතක තියාගන්න කියලා කිව්වා. ඉතින් මේවා තමයි අපි පාවිච්චි කරන්නේ මේ වැඩේට. ඉතින් අපි මුලින් බලන්න යන්නේ කොහොමද අපි මුලින්ම කතා කරන්න යන්නේ int කියන function එක ගැන. මේ function එකක් විදිහට මම පාවිච්චි කරනවා කියලා කිව්වා ඔයගොල්ලන්ට. මෙන්න මේ int function එකෙන් කරන්න පුළුවන් වැඩ ටික ගැන තමයි අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ int function එක ගැන කතා කරොත් මෙයාගෙන් අපිට පුළුවන් ඕනම float එකක් නැත්නම් string එකක් නැත්නම් boolean ඕනම data type තුනෙන් අපිට ඕනම data එකක් integer data එකක් බවට හරවන්න පුළුවන්. ඉතින් අපි උදාහරණයක් කළවලු මම variable හදාන්නවා a කියලා. මේකට මම දාගන්නවා string data එකක්. මොකද මම මුලින් බලන්න යන්නේ string එකක් කොහොමද integer එකක් කරන්න යන්නේ කියලා. ඉතින් මම string කියලා අදහස් කරනවා කිව්වා ඕනෑම දශම සහිත ඕනෑම සංඛ්‍යාවකට. 1 4යි. ඔව්. 1 4 2. ඕනෑම සංඛ්‍යාවක් තියෙනවා කියලා හිතන්න. දැන් මට ඕනේ මේක integer එකක් කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය නම් පුළුවන් print function එක ඇතුලේ මේ වැඩේ කරන්න. නමුත් මොඩම තේරෙන්න ඕන හින්දා මම මේක තවත් variable එකක් ඇතුලේ කරනවා. මම b කියලා variable එකක් හදාගත්තා මේ වැඩේ කරන්න. මට පුළුවන් බොහොම සරලව int කියලා type කරලා මේ විදිහට වරහන් දෙයක් දාලා a කියන variable එක pass කරන්න. ඊට පස්සේ මට පුළුවන් print b කියලා දෙන්න. අවශ්‍ය නම් මෙන්න මේ a කියන එක මේ විදිහේ variable එක හදන්න නැතුවම වුණත් මේ විදිහට දාන්න පුළුවන්. උනාට අපි ඉස්සෙල්ලා විදිහටම කරමු. a save කරලා run කරලා බලුවොත් අපිට output එක එන්න ඕනේ error එකක්. මොකද මම මේ කමෙන්ට් කරලා තියෙන මේ කමෙන්ට් එකක් කියන එක ඔයාලට තාම අහලා පුරුදු නැතුව ඇති. මෙතනින් මේ කරලා තියෙන්නේ මේ line එක inactive කරලා. ඒ කියන්නේ මේක මේ line එක වැඩ කරන්නේ නැහැ. අයින් ගැන වෙන වීඩියෝ එකක් කරන්න ඉස්සරහට. හරි ඔන්න දැන් හරි. දැන් මේක save කරලා run කරලා බලුවොත් මට output එක ලැබෙන්න ඕනේ 3 කියලා. ඒ මොකක්ද ඒ උනේ? මෙතනදි වෙන්නේ හොඳට මතක තියාගන්න. දැන් බලන්න මේ තියෙන දශම සංඛ්‍යාව. දශම සහි සංඛ්‍යාවනේ. ඉතින් මේ දශම සංඛ්‍යාවෙන් මේ පැත්තේ තියෙන සංඛ්‍යාවට අපි කියනවා පූර්ණ සංඛ්‍යාව කියලා. මේ පැත්තට කියනවා දශම කොටස. ඉතින් මේ integer type එකේ int කියන function එකෙන් කරන්නේ මෙන්න මේ දශම
සංඛ්‍යා ටික එහෙම නැත්නම් දශම කොටස අයින් කරලා දානවා. මම ඉතුරු කරගන්නේ මෙන්න මේ දශම සංඛ්‍යාවල මේ පැත්තේ එහා පැත්තේ ඉන්න සෙට් එක විතරයි. يعني මෙන්න මේ පැත්තේ ඉන්න සෙට් එක විතරයි මම ඉතුරු කරගන්නේ. ඉතින් අන්න ඒක හින්දා මම රඳවගන්නේ මේ 3 කියන සංඛ්‍යාව විතරයි. ඒතර අපි print B කියලා දීලා තිනවා. ඒතර අපි print වෙන්නේ 3. අපි වෙනස් සංඛ්‍යාවක් දීලා බලමු. අපි බලමු 616.89 නෝම 89. මේක print කරලා බලමු. මට උත්තර ලැබෙනවා 616 කියලා. ඔව් 616 කියලා output එක ලැබිලා තියෙනවා. ඉතින් දැන් මට මේ වැඩේ සෙට්නේ integer එකක් float එකක් integer කරන්න දැන් ඔයාලට තේරෙනවා. දැන් බලමු කොහොමද මේ string එකක් කොහොමද integer එකක් කරන්නේ. මෙන්න මේ string එකක් කොහොමද integer එකක් කරන්නේ කියන එක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. අපිට string එකක් integer කරන්න පුළුවන් මේ විදිහට වචන තියෙද්දී නන් නෙවෙයි. මොකක් හරි සංඛ්‍යාවක් string වෙලා තිබ්බොත් විතරයි. අන්න ඒක ඔයාලා හොඳටම ධ්‍යාන බලන්න මම දැන් නිකමට abc ඔහොම කියලා දීලා බලවතින් එක දෙයක් කරලා නැහැ. b සමානයි int a නම දීලා අරන් කළ බලවතින් මට අනිවාර්යෙන් error එකක් එන්න ඕනේ. බලමු. හරි error එකක් එනවා. value error එකක් invalid literal for int with base 10 abc. මොකද මට කිසිම විදිහකින් මේකට වචනයක් දෙන්න බෑ. මට මේකට දෙන්න පුළුවන් ඇතුලේ සංඛ්‍යාව විතරයි. මෙන්න මේ විදිහට string එකක් විදිහට සංඛ්‍යාව තිබුණොතින් අන්න එතකොට විතරක් අපිට මෙයා integer එකක් කරගන්න පුළුවන්. මට උත්තර ලැබෙන්නේ 15 කියලා. ඔව් මට 15 කියලා උත්තර ලැබුණා. මෙතන මට මේකත් හොඳට තේරෙන්නේ නැති කියලා අපි ඊළඟට බලමු අපි boolean data type එකක් කොහොමද data එකක් boolean type එකේ data එකක් කොහොමද integer කරගන්නේ කියලා. ඉතින් මම කතා කරා boolean වර්ගයේ තියෙන්නේ true or false. එහෙම නැත්නම් එක හෝ බිඳුව කියලා විතරයි. ඉතින් මෙන්න මේ true කියන එකේ t අකුර capital දාන්න අනිවාර්යයි. මොකද මේක simple capital වරදින්න බෑ. simple capital වැරදුනොත් කෝඩ් එක වැරදෙන හින්දා. right. දැන් මම මේ කරන්න දන්නේ boolean එක කොහොමද මොකද්ද integer එකක් කරන්න කියලා. හරි මම දැන් කරන්න ඕනේ b කියලා variable එකක් හදාගෙන ඒකට දානවා int වරණදිල a. a කියන variable එක පාස් කරනවා මට උත්තර ලැබෙන්න ඕනේ 1 කියලා. හරි ඒක කියලා උත්තර ලැබුණා. මොකද true කියලා මම ඔයාලට කිව්වා true කියලා අදහස් කරන්නේ හැමතිස්සෙම එක false තිබුදින් බැලුවත් උත්තර වෙන්න ඕනේ බිඳුව. අපි ඒකත් බලමු. ඔව් බිඳුව කියලා අපිට output එක ලැබෙනවා. ඉතින් අවශ්‍ය නම් මෙන්න මේ වැඩ කරන්න පුළුවන්. හිතන්න මෙහෙම 5 විශාලයි 3ට වඩා. ඉතින් මේක true නේ. දැන් බලමු මේක output එක අනිවාර්යෙන් 1 වෙන්න ඕනේ. හරි. ඉතින් මම හිතනවා දැන් ඔයාලට මේ වැඩි හොඳටම තේරෙන්නේ නැති කියලා. අපි ඕන දැන් int කියන function එක ගැන කතා කරලා ඉවරයි. ඊළඟ කතා කරමු අපි float කියන function එක ගැන. ඉතින් මේ float කියන function එකෙන් අපිට පුළුවන් ඕනම integer එකක් string එකක් boolean එකක් float එකට convert කරගන්න. අපි මුලින් බලමු කොහොමද integer එකක් float කරන්නේ කියලා. ඉතින් මම variable එක හදානවා I a කියලාම මේකට මම assign කරනවා මොකද්ද 15 කියලා assign කරමු. මම දැන් කරන්නේ integer එකක් float එකකට හරවන්න. හරි අපි තවත් variable එක හදා ගන්නවා. මෙතෙන්දි මම දාන්නේ int නෙවෙයි float කියලා. මොකද මට ඕනේ මෙන්න මේ සංඛ්‍යාව float එකක් කරගන්න. එහෙම නැත්නම් දශම සහිත සංඛ්‍යාවක් කරගන්න. මේකට මම පාස් කරනවා a කියලා. දැන් මම මේක print කරලා බලුවොත් b මොකක් වෙයිද උත්තරේ බලමු. මට ලැබිලා තින්නේ 15.0 කියලා. ඉතින් මේක අපිට අපි සාමාන්‍යයෙන් බැලුවොත් මේක දශම සංඛ්‍යාවක් නෙවෙයිනේ. හැබැයි Python programming වලදී මේකත් දශම සංඛ්‍යාවක් විදිහට තමයි ගණන් ගන්නේ. මොකද දශමයක් තියෙන හින්දා. හරි දැන් බලමු අපි කොහොමද string එකක් float එකක් කරන්න කියලා. ඉතින් මේකත් කරන්න වෙන්නේ අර integer එකක් නෑ string එකක් integer කරන විදිහටම තමයි. මේකෙදිත් අර මේ විදිහට වචන තියෙන්න බෑ.
මේක තියෙන්න පුළුවන් මොකක් හරි දශම සංඛ්‍යාවක් හෝ සාමාන්‍ය සංඛ්‍යාවක් විතරයි කෝටිජන් ඇතුලේ. මේක රන් කළ බලුවදී මට එන්න ඕනේ 3.152. ඉතින් මෙතෙන්දි වෙන්නේ මෙන්න මේ string එහෙම නැත්නම් මේ කෝටේෂන් අයින් කරලා දාන එක කරන්නේ මෙන්න මෙයාගේ. right අපි ඊළඟට බලමු boolean එකක් කොහොමද float එකක් කරන්නේ කියලා. මේකට මම දානවා true. හරි true කියලා දාලා මම මේක run කරලා බලුවදී ආයි 1.0 කියලා සාමාන්‍ය විදිහට output එක ලැබෙනවා. ඉතින් මේ false එක බලුවදී නිකමට මට 0.1 තමයි output එක ලැබෙන්න ඕනේ. ඔව් 0.0 කියලා output එක ලැබෙනවා. හරි. දැන් float කියන data type එකත් float කියන function එකත් වල දැන් අවුලක් නැහැනේ. දැන් කතා කරමු අපි str එහෙනම් string කියන function එක ගැන. ඉතින් මේ str function එකකින් අපිට පුළුවන් අර ඉස්සෙල්ලා කතා කරපු හැම data type එකේ data එකක්ම string එකක් කරගන්න. ඒ කියන්නේ අපි හිතමු integer එකක් string කරගන්න, float එකක් string කරගන්න, boolean එකක් string කරගන්න පුළුවන්. මම එකට variable එකක් හදාගන්නවා a නම් දාගන්නම් 45. තවත් variable එකක් හදාගන්නවා. මම එකට කරන්න යන්නේ ඔක්කොම ටික 3.1 4 2. තවත් variable එකක් හදාගන්නවා. මේකට දාගන්නවා true කියලා. data type තුනෙන් variables තුනක් හදාගත්තා. දැන් මම මේක print ඇතුලේ කරන්නම් වැඩේ ලේසි. හරි. දැන් මම කරන්නේ මේවා එක එක string වලට හරවන්න යන්නේ. මට බොහොම ලේසියෙන් පුළුවන් str කියලා type කරලා වරහන් දාලා මෙන්න මේ වරහන් ඇතුලේ අදාළ value එක pass කරන්න. එහෙම නැත්නම් value එක හෝ variable එක pass කරන්න. දැන් මම කරන්න තියෙන්නේ str I b කියලා දාන්න. මේක ඇතුළෙත් මම ආයි දානවා str c කියලා. බලමු output එක මොනවා වගේ වේද කියලා. හරි. දැන් මෙතෙන්දී ඔයාලට කිසි වෙනසක් වෙලා නැහැ කියලා තේරෙනවා ඇති. මොකද 45 3.4 true ඒතර සාමාන්‍යයට වෙන්නවා. හැබැයි අපි නිකමට බලුවොත් මේකේ data type එකත් බලමු මෙහෙම. ඒතකොට වෙනස අඳුර ගන්න පුළුවන්. බලමු මෙහෙම පුළුවන්ද කියලා. මේකටම පාස් කරනවා c කියලා. හරි. දැන් බලමුකෝ. හරි මේ තියෙන්නේ අර data ටික convert වෙලා මේ අපිට output එක ලැබෙලා තින්නේ. මේ බලන්න හැම එකක්ම str. ඒ කියන්නේ මේක string එකක් වෙලා තියෙනවා කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. ඉතින් මම හිතලා මේ වීඩියෝ වලට තේරෙන්නේ නැති කියලා. තේරුණ තැන් ආයි බලන්න. ඉතින් අපි basically මේ දේවල් ගැන තමයි අපි කතා කරන්නේ. ඉතින් ඔයාලා බලන්න ඇති කොහොමද tuple list dictionary set ඒ data type වල functions නැද්ද? තියෙනවා. අපි ඒව කතා කරන්නේ අර වෙනම මම කරන වීඩියෝස් හතරක්. ඒ data type හතරට අනේ වීඩියෝස් හතරේ තමයි මම වෙනම කතා කරන්නේ. ඉතින් අද වීඩියෝ ඉවරයි. බොහොම ස්තුතියි වීඩියෝ නරඹුවාට. ඉතින් ඔයාලා තාම අපේ channel subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.